එදිනෙදා භාවිතයට යෙදුමක්. වෙඩින් එකකදී වගේ තැනකදී කට්ටියක් එක්ක කෑම කකා ඉන්නකොට ඔබට යම්කිසි ශරීර කෘත්‍යයක් කිරීමේ අවශ්‍යතාවයක් ඇති වෙනවා. අපි හිතමුකෝ මුත්‍රා බරක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මල පහ කිරීමේ අවශ්‍යතාවයක් වෙන්න පුළුවන්. එතකොට කොහොමද ඔබ ඒක වැදගත් විදියට ප්‍රකාශ කරලා එතනින් පිටත් වෙලා යන්නේ? Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. වෙඩින් එකක් වෙන්න පුළුවන්, පාටි එකක් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් බුෆේ එකක හරි කමක් නැහැ. ඔයා යම් කිසි පිරිසක් එක්ක ආහාර ගන්න ගමන් ඉන්න වෙලාවක, එහෙම නැත්නම් තේ පානය කරන ගමන් ඉන්න වෙලාවක ඔයාට හදිසියෙම මුත්‍රා කිරීමේ හෝ මල පහ කිරීමේ අවශ්‍යතාවයක් ඇති වුණොත් කොහොමද ඔයා එතනින් පිටත් වෙලා යන්නේ ඒ වැඩේට? අනිත් කට්ටිය කෑම ගන්න වෙලාවක ඔයාට කියන්න බෑනේ අවශ්‍යතාවයේ සාමාන්‍ය කටවහරි භාවිත වෙන විදිහට ඔයාට ඒක ප්‍රකාශ කරන්න බෑ. එතකොට කොහොමද මේක වඩාත් ආචාරශීලීව වැදගත් විදියට කියලා එතනින් යන්නේ? මෙන්න මේ වගේ අවස්ථාවකදී තමයි අපිට මේ answer the call of nature කියන යෙදුම අවශ්‍ය වෙන්නේ. ඔයාට මේක කියන්න පුළුවන් මෙන්න මේ විදියට. I want to answer the call of nature. එහෙම නැත්නම් I need to answer the call of nature. සිංහල වචන අර්ථය ගත්තොත් මේකේ තේරුම වෙන්නේ මට සබාදහමේ පණිවිඩයට, එහෙම නැත්නම් සබාදහමේ ඇමතුමට පිළිතුරු දීමට අවශ්‍යයි. හැබැයි මේක ඔයාලට යම් වැදගත් අවස්ථාවක අනිත් අයට අප්‍රියතාවයක් ඇති නොවන විදිහට ප්‍රකාශ කරන්න පුළුවන් යෙදුමක්. හදිසි මුත්‍රා කිරීමේ අවශ්‍යතාවයක් වගේම හදිසි මල පහ කිරීමේ අවශ්‍යතාවයක් ප්‍රකාශ කරන්න තමයි මේ යෙදුම භාවිත වෙන්නේ. හරි. එහෙමනම් ගෙදරදී හරි ඔයාට මේ වගේ අවශ්‍යතාවයක් ඇති වුණාම මේක හිතින් හරි කියලා ඒ වැඩේට යන්න ඔයාලට පුළුවන්. එහෙම කරලා ඔයාට මේක සාමාන්‍ය ජීවිතයේදී භාවිත කරන්න හැකි විදියට හුරුවක් ලබා ගන්න පුළුවන්. අපි එහෙනම් තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.